सितु दे नोमवे नोसितुम देवे कियला इमेजिन एशिया कप नेतंग अपि किवोत पुंची आसियानु कुसलाने अवसान पूर्व तरंगेट श्रीलंकाव सुसुकम लबन्नट समत् वेनवा हबै पोडी गानकिन नेमेई अंक एक बवटम पत् वेला इतिं एक हरिम दैवोपगतई मोकद श्रीलंका कंडायम मेकट सुसुकम लबन्न नम ओमानीय पराजय किरीमट सिद्ध वेला तिब्बा हबै पहसुविन अंक देक बवट पत् वेन्नट रां बांग्लादेश कंडायम अफगानिस्तान कंडायम हमवे पराजयट पत् वेन्न ओनी कियला तमै बलू बलमट अपट पेनेन्नट तिबुन इतिं अवसान तरंग वार्तावेदी මම කිව්වෙත් එහෙමයි මම පොඩි සැකයකට කිව්වා හැබැයි බංග්ලාදේශ කණ්ඩායම සහ අෆ්ගනිස්තාන කණ්ඩායම අතර තරඟය අෆ්ගනිස්තානය පරාජයට පත් වෙනකොට ටිකක් ලොකුවට එහෙම පරාජයට පත් වුණොත් අෆ්ගනිස්තානයේ ගෙදර යන්නටත් ඉඩ තියෙනවා ශ්‍රී ලංකාව හමුවේ ජයග්‍රහණය කරත් කියන කාරණේ මොකද ශ්‍රී ලංකාවට එරෙහිව උන් ජයග්‍රහණය කරේ ලකුණු 11කින් ඇත්තටම ඒ ජයග්‍රහණය තමයි අපිට අන්තිමේදී වැදගත් උනේ කියලාත් කියන්නට පුළුවන් එක අතකින් මොකද අපි इतम विशाल गणकी पराजय पात्रास्ताव विनोद भानुक शतक निशा सह दुशान हेमंत संबंधता वे निशा बेरगाट पुलवांगुना नेता लखनऊ एक हेम पराजय पात्र अपे लखनऊ वेगे रिनवे नटिब्बा एक मकागति अर लंग लंग पराजय निशा एक ओमा ने लुक जयग्रहण क्लबागाई अवसाने कथागरे थिंग ओमानेटेरेवैंतम जयग्रहण क्लबागा लकुणु दिशीय पना स्नमे श्रीलंका लागत्ते इकटिकबै अमार लागत्ते किलोनी मुखद ओमान कंडायमे खडूर रखिन्नागे दुर्वल खडूर रखी ओ उडपंदु किहिप्याक स्टंप किहिप्याक हेमत निष्करा एक तमाय मे दिशीय पना स्नमे हबै लबागने कियानटोन एम नट श्रीलंका कंडायम समहारक अडू लघु प्रमाण देवेन तीड तिब्ब एक प्रश्न ओहमोना ए दिशीय पनास्नामे अहलगढ़ हेकि ओमान कांडायम आर प्रेमदास क्रीडांगणे दिवारात्रि तरंग पवैत्ने ओन पांदुआर दाहताई पांदु क्रीडा करे लकुनु हातलिस दिगकट देशीय पनास्नामेट पिलितुर विधियट क्रीडा करला सीलु दिना देवी अनु लकुनु देशीय दाहतक दवेंत जयग्रहणे अति दवेंत जयग्रहणे क्लबागेनीमट श्रीलंकाव समत्वेनवा मे श्रीलंकाव बिंदु दशम तुनई गानक वगे लकुनु वेगे एक तमाय हिटिये मीट कालीन अफगानिस्तान तरंगे पेरदीला अफगानिस्तान बिंदु दशम हतई गानक वगे लकुनु वेगे अक्तियागन हिटिये ओन अंक एके हिटिये बांग्लादेश अंक देके हिटिये श्रीलंका हिटिये अंक तुने मे तरंग देखट पेर नमूद बांग्लादेश सह अफगानिस्तान अतर तरंगे बांग्लादेश दवैंत लकुनु तुनसी अटाक लबागन्नो विशेषम जोय लकुनु सीयक लबागत सौम्य साकारुत ඔන් ලකුණු ප්‍රමාණයක් ලබා ගත කොමරි ඔන් ලකුණු 308ක් දක්වා යන්නට සමත් වුණා කඩලු හතකට ඒකට 287යි ගැහුවේ ලකුණු 21ක පරාජයක් තමයි හැබැයි ඔන්ට ආවේ ඔන්ගේ ලකුණු වේගයේ බවට පත් උනේ අවසානයේදී පරාජය නිසා 0.416 ඉතින් ඔන්ගේ පොඩි ප්‍රමාණයක් තමයි අඩු උනේ හතේ ඉඳලා හතරට වගේ අඩු උනා පරාජයක් නිසා හැබැයි ඔන් ජයග්‍රහණය කරා නම් බංග්ලාදේශය තමයි ගෙදර යන්නේ ඉතින් අපි ගොඩක් වෙලාවට හිතාන් හිටියේ ශ්‍රී ලංකාවෙන් බංග්ලාදේශය පරාජයට පත් උනා अफगानिस्तान श्रीलंका जयग्रहण ओमानेहुआ हितागन हिटे बांग्लादेश अफगानिस्तान अवसान पूर्व तरंगे अंक एक श्रीलंका देख बावट पत्ट ओम हेकिया वक्तन पड़ जयग्रहण कीन पूर्व निगमने तमेंटे नमूत अंतिमे अफगानिस्तान श्रीलंका वटत गेदर थिंग श्रीलंका अंक एक बहुट पात्रवैंत लकुन पारदरे निशा लकुन वेगे तेक् तरंग तुनाई देखा जयग्रहण करला प्रसाद लकुन हाथराई एकाई दशम हयाई नमयाई तुनाई लकुन वेगे थिंग अंक एक बांग्लादेश इंदला पोडिवेला वाक मैं पैगा नीति अंक एक ओन तरंग देखा जयग्रहण कर प्रसाद लकुन हाथरा एकाई दशम देखा हयाई तुनाई ओन ओ मानेटे रेव लुक जयग्रहण क्लबागत एक तमाय अतर मौंट वासी बावट पात्तुन एक तमाय बांग्लादेश गोडगी श्रीलंका में पराजय पात्तुला इतिंग इट पास्ते अफगानिस्तान तरंग देखाई प्रसाद लकुन हाथराई बिंदु दशम हाथराई एकाई हयाई इतिंग लंगटवत इन्नट विधि हक ने लकुन वेगे अनु मम मुलिम क्यूवे मेक लकुन वेगे सहन लोक प्ले कर मे लाइस्ट मुखद मे वगे तरंग वाले एक तमाय वेन्नी सामान्ये लकुन वेगे अनु तमाय इद्रेटे अन्नट पुलवंद बैदे गेला तीरने वेन्नी तरंग जयग्रहणम विदराक नेमे तिंग ओका अपि देन अनंतवत देखला तीनवा मे क्रमे तरंगावली वाले
දැවැන්ත තරංගාවලිය වල නැත්නම් කණ්ඩායම් ගොඩක් ඉන්න තරංගාවලිය වල. ඉතින් ඕක ඉදිරි ලෝක කුසලානෙත් ආසියානු කුසලානෙත් ওই විදිහටම බලපානවා කියන එකත් අමතරව කියන්නට ඕනේ. ඉතින් කොහොම හරි ශ්‍රී ලංකාවේ තරංගය ගැන පොඩ්ඩක් අපි කතා කරොත් එහෙම පසින්දු සූර්ය බණ්ඩාර ඔන්න නැවතත් හොඳ තරංගයක් ඔහුට ක්‍රීඩා කිරීමට හැකියාව ලැබුණා. ඔව් වේගවත් ලකුණු 60ක් ලබා ගත්තේ නැහැ. පන්දු 75කින් තමයි මෙවරනම් 60 ලබා ගත්තේ. 4 5 වල 5ක් විතරයි ලබා ගත්තේ. මේ අවස්ථාවේ හැටියට ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් සහන් ආරච්චිගේ එක්ක දැම්මා. සහන් 48යි පන්දු 63කදී. ඊට කලින් ලසිත් ක්‍රූස් පුල්ලි 42ක් ගහලා තිනවා. ඉතින් යටින් දුනිත් වෙල්ලාලගේ නොදවි 21ක්, චාමික 14ට 20ක් ওই විදිහට ගැහුවා. ඇතරම දුනිත් වෙල්ලාලගේගේ නායකත්වය ඒ වගේම තුන් ඉරියව් දක්ෂතා සම්බන්ධයෙන් ලොකු පැහැදීමක් ජාත්‍යන්තර විස්තර විචාරකයන් අතරත් තියෙනවා කියලා දැන් පේන්න තියෙනවා. ඒක ඉතාමත් හොඳ තත්ත්වයක්. මොකද අපිට අනාගතයට හොඳ ක්‍රීඩකයෙක් බවට පත් වෙයි. වමත් දඟපන්දු යවන්නෙක්, හොඳ පිතිකරුවෙක්, ඒ වගේම හොඳ පන්දු රකින්නෙක්, ඒ වගේම 19 පහළ නායකයා. එතකොට ඒ නායකත්ව ආයෝජනයකුත් එතන තියෙනවා. ඒ හින්දා තමයි අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා ඒ කණ්ඩායමේ නායකයා බවටත් දැන් පත් කරලා තියෙන්නේ. ඉතාමත් හොඳ ඉදිරිගාමී පියවරක් මොනවා වුණත් කවුරු කරත් ඒකත් කියන්නට ඕනේ. අවුරුදු 20යි තාම. ඒකයි මෙතන තියෙන විශේෂම වාසිය කියන එකත් අපි කියන්නට ඕනේ. ඉතින් පන්දු ඇවිීමේදී ළඟ ළඟ කඩුලු ටික දැවිලා යනවා. එතන ලකුණු 10 දී තමයි දෙවන කඩුල්ල දැවුනේ. එතන ඉඳලා ලකුණු 32ක් ඇතුළත කඩුලු 9ක් දැවිලා ගිහිල්ලා අවසන් වුණා. ලහිරු සමරකෝන් එක පන්දුවාරයක පිටපිට කඩුලු දෙකක් දවා ගැනීමට සමත් වුණා. ඒ තුන්වෙනි කඩුල්ලයි හතරවෙනි කඩුල්ලයි වගේ. ඉතින් දුනිත් වෙල්ලාලගේ පළවෙනි පන්දුවාරය යැව්වේ ඒ පළවෙනි පන්දුවාරයේම ඔවුන්ගේ ආරම්භක පිටිකරුවා දවා ගැනීමට සමත් වුණා. අනිත් එක ඕමාන කණ්ඩායමේ අපි දැක්ක ඕමාන කණ්ඩායම අපිට හම්බෙච්ච කණ්ඩායමක් සුදුසුකම් ලබා ගැනීමේ තරඟාවලියේ ලෝක කුසලාන. ඉතින් එතන ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් ගණනාවක්ම මේ ඒ කණ්ඩායමේ ක්‍රීඩා කරනවා. ඒකත් කියන්න ඕනේ. ප්‍රජාපති, ජිතේන්ද්‍ර සිංහ, ඉලියාස්, අයන් ඛාන්, කලිමුල්ලා ඔය වගේ ක්‍රීඩකයන් ගණනාවක්ම මේ ඒ කණ්ඩායමේ ක්‍රීඩා කරනවා. ඒක ක්‍රීඩකයන් 4-5 දිනක්ම ක්‍රීඩා කරනවා ඔවුන්ගේ ජාතික කණ්ඩායමේ ක්‍රීඩකයන්. ඉතින් එහෙම නරකමම කණ්ඩායමක් කියලා කියන්නට බෑ. හැබැයි ඒ කණ්ඩායම විසින් ඔවුන්ව සම්පූර්ණයෙන්ම අර ජයසූරියගේ භාෂාවෙන් කියනවා නම් පාගල අතුගාලම දැම්මා. ඒක ඇත්තටම ඔවුන්ට කොහොම වුණාද කියලා හිතා ගන්නට බෑ. අපේ පන්දු යවන්න විශිෂ්ට පන්දු යවීමක් තමයි සිදු කරේ. කවුරුත් කඩලු 3කට වඩා ලබාගෙනත් නැහැ. පන්දු යවන්න 5 දෙනා ආය කඩු 10 සම්පූර්ණයෙන්ම බෙදාගත්ත සුපිරිම පන්දු යවීමක් යවලා දුනිත් වෙල්ලාලගේ ආරම්භක පන්දු යවන්න විදිහට ඇවිල්ලා පන්දු වාර 3 1 පන්දුයි ලකුණු 10කට කඩු 2යි පන්දු වාරක වේගය 3.15යි ප්‍රමෝද් මදුෂාන් පන්දු වාර 5යි නිලගුරු පන්දු වාර 2යි 6කට කඩු 2යි පන්දු වාරක වේගය 1.2.0යි ලහිරු සමරකෝන් පන්දු වාර 5යි ලකුණු 21යි කඩු 2යි පන්දු වාරක වේගය 4යි සහන් ආරච්චිගේ පන්දු වාර 2යි නිලගුරු පන්දු වාරයයි ලකුණු 2කට 1 කඩුල්ලයි චාමික කරුණාරත්න තමයි වැඩිම කඩුල්ලා බියා පන්දු වාර 2යි ලකුණු 3යි කඩුලු 3යි. ඉතින් ওই විදිහට තමයි සම්පූර්ණයෙන්ම ඕමානයේ දිය කරලම දැම්මේ අතුගාලම දැම්මේ. ඒ අනුව ශ්‍රී ලංකා කණ්ඩායම තමයි අංක 1 බවට පත් වෙන්නේ අපේ කාණ්ඩේ. ඒක ඊටම වැදගත්. මොකද ශ්‍රී ලංකාව අංක 1 වුණාම අපිට හම් වෙන්නේ ඊළඟ කාණ්ඩේ අංක 2 අවසන් පූර්ව තරගයට. එතකොට අංක 2 වෙන්නේ ඉන්දියාවද පකිස්තානයේද? ඒක තීරණය වෙනවා 19 වෙනිදා. මේ තරගාවලියේ මං හිතන්නේ වැඩිම අවධානය දිනා ගන්න තරගය තමයි ඒක. ආර් ප්‍රේමදාසේ දිවාරාත්‍රි තරගයක් විදිහට 2ට ආරම්භ වීමට නියමිතයි ඉන්දියාව සහ පකිස්තානය අතර ඒ කණ්ඩායම් 2. ඉතින් ওই තරගයේ ජයග්‍රහණය කරන කණ්ඩායම ඇතරම අංක 1 බවට පත් වෙයි. එතකොට ඔවුන්ට ක්‍රීඩා කරන්න වෙන්නේ බංග්ලාදේශය සමග. අපි හිතුවොත් ඉන්දියාව කියලා ඉන්දියාව සහ බංග්ලාදේශය වෙයි. පකිස්තානය ජයග්‍රහණය කරොත් පකිස්තානය සහ බංග්ලාදේශය වෙයි. ඉතින් ඔබ කැමති කොහොමද කියන එක ඔබට කියන්නට පුළුවන්. මට නම් මේ කණ්ඩායම් දෙකම එක වගේ කියලා තමයි පේන්නේ. දින හැබැයි ඉන්දියානු කණ්ඩායම සෑහෙන ඉදිරියෙන් ඉන්නවා පිතිකරණ අංශයෙන්. ජාත්‍යන්තර විස්තර විචාරකයන් කිව්වේ 19 වෙනිදා මුහුණ දෙන්නේ හොඳම පන්දු යැවීම කණ්ඩායම සහ හොඳම පිතිකරණ කණ්ඩායම කියලා. ඒක ඇත්ත. පකිස්තානයේ පන්දු යැවීම ඉතාම ප්‍රබලයි. ඔවුන්ගේ ජාතික කණ්ඩායමේ ක්‍රීඩකයන් ගණනාවක් මෙතනත් ඉන්නවා. ඉතින් අපි බලමු අපිට කවුරු හම්බුණත්, ඒ කියන්නේ පිතිකරණයෙන් උපරිම ඉන්න කණ්ඩායම හම්බ වෙයිද අවසන් පූර්ව තරගයේ, පන්දු යැවීම අංශයෙන් උපරිම ඉන්න කණ්ඩායම හම්බ වෙයිද අවසන් පූර්ව තරගයේ කියලා තමයි අපිට බලන්නට තියෙන්නේ ওই 19 වෙනිදා තරගයත් එක්ක. ඉතින් කොහොම වුණත් අර සිතු දේ නොමවේ නොසිතුම දේ වේ කියන කතාව නැවත ඔප්පු කරනවා. ක්‍රිකට් ක්‍රීඩාවද මොන ක්‍රීඩාවද වුණත් එහෙම තමයි. අපි දන්නවා 17 වෙනිදා ලෝකයේ ටෙනිස් ශූරයා පරාජයට පත් කරා වයස 20ක වැනි කුඩා ක්‍රීඩකේ
අන්න ඒ වගේ ඉතින් ක්‍රීඩාව කොයිකත් එකයි තමයි ක්‍රිකට් විතරක් නෙමෙයි මොන ක්‍රීඩාවත් අවිනිශ්චිතයි කියලා තමයි අවසානයේදී කියන්නට වෙන්නේ ඉතින් ක්‍රීඩාව විතරක් නෙමෙයි සමස්තයක් විදියට ගත්තාම මුළු ලෝකයේම අපිට හමු වෙන හැම දෙයක්ම අවිනිශ්චිතයි කිසිම නිශ්චිත දෙයක් නැහැ කියලා තමයි ඉතින් කියන්න තියෙන්නේ මේ හැම දෙයක්ම දැක්කහම ඉතින් ඕනම දෙයක් එකපාර නැගිටින්නට පුළුවන් ඕනම දෙයක් නැගිටලා ඉන්න දේවල් බිම වැටෙන්නට පුළුවන් ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා නැගියන කණ්ඩායම් වල ආසියානු කුසලාණය අවසාන මහා තරගයට යන්නට පුළුවන් වෙන්නේ කාටද කියලා ඔන්න කොමාරි පොඩි සැකයක් තිබ්බා ශ්‍රී ලංකා කණ්ඩායමට අවසන් පූර්ව තරග වලට යන්නට පුළුවන් වෙයිද කියලා ඒ සැකේ නැති වෙලා අංක 1ට මොන්න යන්න පුළුවන් වුණා ඒක තමයි අවිනිශ්චිතතාවය කියලා කියන්නේ ඉතින් අපි බලමු හොඳ දෙයක් සිද්ධ වුණොත් ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවට ඒක තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රේක්ෂකයන් විදිහට අපේ හැමදාම බලාපොරොත්තු සහ ප්‍රාර්ථනෙ चैनल के सब्सक्राइब करना सीनू बला वैकसरहन आपको हम दैनिक अन्य